Oxford College of Business. All we do, all we are, is business education. අපි දන්නවා පහුගිය දවස්වල ඉතාමත්ම ආන්දෝලනයටපත් වෙච්ච අතුරුදහන් වූවන් පිළිබඳ කන්තෝරුව පාස් කරගත්තා යෝජනාව පාර්ලිමේන්තුවේ. මෙතෙන්දී මගේ හිතේ ඇසිය යුතු ප්‍රධාන ප්‍රශ්න දෙකක් තිබුණා. එකක් තමයි ඇයි මේ වගේ යෝජනාවක් ආණ්ඩුව ගෙනල්ලා සම්මත කරගත්තේ? අපි දන්නවා මේක ගෙනෑ වෙන දෙයකට නෙවෙයි. ඊයේ සැරේ ජිනීවා සමුදුව වෙලාවේ ගෙනෑපු එක් ප්‍රධාන යෝජනාවක් තමයි මේක. මෙතෙන්දී අහන්න ඕන ඇයි මේ වගේ එකක් අවශ්‍යද? මොකද අපි දන්නවා පහුගිය දවස්වල ගිය සැරේ ආණ්ඩුව තියෙන වෙලාවේ කරනගම මහත්මයා විසින් දාමත්ම හොඳ වාර්තාවක් පිළිදෙල කරමින් සිටියා. මෙහෙම පරණ වාර්තාවක් තියෙද්දි ඇයි මේ ආණ්ඩුව ඇමරිකන් යෝජනාවට එකඟ වෙලා මේ වගේ පනතක් පාර්ලිමේන්තුවේ සම්මත කරගත්තේ? වෙන කිසිම දෙයක් නෙවෙයි මගේ හිතේ එකම දේ. ශ්‍රීලංකාවෙන්ටත් බටේරයන්ටත් වැඩුණා පරගම වාර්තාවෙන් ඔවුන්ට අවශ්‍ය දේ කරන්න බෑ. මොකද අවශ්‍ය දේ අර අපේ හමුදාවේ අනවිරු ආණ්ඩුවට විරුද්ධව කටයුතු කිරීම. ඒ වගේම හැම ඒවට සහභාගි වෙච්ච නායකයින්ට විරුද්ධව කටයුතු කිරීම කරන්න බෑ. එබ නිසා තමයි මේ පනත ගෙනල්ලා මේ විදිහට පාර්ලිමේන්තුවෙන් සම්මත කරගන්න. අනිත් එක ඔබ දන්නවා මේක සම්මත කරගන්න බොහොම කඩිකුලක්වත් තියුණා. විපක්ෂයට කතා කරන්න දුන්නේ මිනිත්තු 40යි. මේ වගේ තාමත්ම වැදගත් රටේ ශෛරී භාවයට ව්‍යවස්ථාවට බලපාන මේ වගේ ආයතනයක් පිහිටවා ගැනීම. ඇයි මේ වගේ කඩිකුලක්වුව? තව ටික දවසින් එඳවා බැංකිමූන් මේ රටට මේකේ කුමන්ත්‍රණකාරයාගේ මුලකාරයා. ඒ බැංකිමූන් එන්න ඉස්සරලා මෙයාලට ඕන කියන්න හරි අපි ඔබතුමාලගේ වැඩ කටයුතු න්‍යාය පත්‍රය ඉෂ්ට කරනවා. ඒකින්ද තමයි මෙන්න මේ කඩිකුලක්වුව තිබුණේ. ඒකාබද්ධ විපක්ෂය තමන්ගේ යුතුකම ඉෂ්ට කරේද? ඔබ පැහැදිලිව කියන්න ඕන. මගේ ඉතින් මෙයාට දිගටම කරන දැන් මයිබල මේක ගැසට් කරේ. මේක ගෙනිච්චනම් සුප්‍රීම උසාවියට සම්පූර්ණයෙන්ම සුප්‍රීම උසාවියෙන් මගින් පෙන්නන්න තියෙන මේක ව්‍යවස්ථා විරෝධී දෙයක් කියලා. ඒක කරේ නෑ. මෙන්න මේක නිසා තමයි මේ තත්ත්වය ඇති වුණේ. ඒකාබද්ධ විපක්ෂය ගිහිල්ලා එතන කෑගහුවට ඒකෙන් වැඩක් වුණේ නෑ. ඒක අර අස්පයා ගෑන් පස්සෙ ඉස්තාලේ වහපෝ වගේ වැඩක්. සිදුසේ නුන්නහේ දැන් අද පත්තරේ තියෙනවා කියලා බොරු කියන්නේ නැතුව මාත් එක්ක විවාදෙට එන්න. එතකොට මම මේක හොඳට කාරණා පැහැදිලි කරලා දෙන්නම් කියලා. කවුද යන්නේ විවාදෙට? අපිට පුළුවන් වෙන්නේ නැහැ. අපි යන්නේ නැහැ. මොකද දන්නවද? ජාත්‍යන්තර අසූචි තවරාගත්ත සිරිසේනත් එක්ක වාද කරන්න අපට එන්න බෑ. ඒ ගඳ නිසා, ඒ ගඳ උහුලන්න බෑ අපිට. ජාත්‍යන්තර අසූචි තවරාගත්ත සිරිසේනත් එක්ක විවාදෙට යන්න මං හිතන්නේ ඇජබය ඇති කවුරුවත් ඉදිරිපත් වෙන්නේ නැහැ. ඒ නිසා තමයි එයා මේ විදිහට ඒ හඬ තලන්නේ. මේක සම්මත කරගැනීමේදී ආමාදීම් කළා ජනතා විත්තු පෙරමුණ. ඒ වගේම ජාතික හේල ඒගොල්ලෝ හලු කෝට මේ මහ ජනතාව වෙනුවෙන් පෙනී හිටිනවායි කියලා දැන් පෙනී හිටින්නේ ජාත්‍යන්තර වෙනුවෙන්. අනුරකුමාර දිසානායක 1988-89 අතුරුදහන් වෙච්ච අය ගැනත් මේකෙන් හොයන්න පුළුවන් කියලා මේකට සංශෝධන කරලා දැන් මේකට පක්ෂ වෙලා ඒක සම්මත කරගැනීමට උදව් කළා. මේ මනුස්සයාට අවුරුදු 28ක් යනකම් මොකද කළේ? ඉඳාගෙන හිටියා. 88-89 අතුරුදහන් වෙච්ච අය ගැන හොයන් හෙව්වද? ආණ්ඩුවට බලපෑම් කළා? කිසිමක් කළේ නැහැ. දැන් මේ ජාත්‍යන්තරයේ උමනාවට ගෙනාපු මේ යෝජනාවලියට සායක වුණා. ඇමරිකන් ගැත්තෙක් කුමරන්දි සානය කියන්නේ කිසිම තැකක් බියක් නැතුව අපට කියන්න පුළුවන්. ඇත්ත වශයෙන්ම මේ රටේ අතුරුදහන් වීමම් පිළිබඳව අවංකව සොයා බලන්න අවශ්‍ය නම් ඒ සඳහා ක්‍රමවේද දෙකක් දැනටම තිබෙනවා. 2010 වසරේ තමයි වෙන මරණ පියාපදිංචි කිරීමේ පනත සංශෝධනය කරලා ඒ අතුරුදහන් වූ අයට අතුරුදහන් වූ බවට සහතිකයක් හෝ මරණ සහතිකයක් ලබා දෙන්න නීතිමය ප්‍රතිපාදනය ඇති කළේ. එතකොට අපේ රටේ සාමාන්‍ය නීතිය යටතේ පොලිසියට කරන ලැබුණ පැමිණිල්ලක් හරහා පුළුවන් අතුරුදහන් වූවන් පිළිබඳව සොයා බලා ඔවුන් අතුරුදහන් වූ බව අහවර වූ පසුව සහතිකයක් නිකුත් කිරීමේ හැකියාව තිබෙනවා. එතකොට පොලිසියේ කාර්යක්ෂම නැත්තම් අර FCID එක වගේ විශේෂ කාර්යාංශයක් ඒ සඳහා ඇති කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. ඊට අමතරව පරණගම කොමිසම ඒ තනි පුද්ගලික සොයා බැලීම් වලට අමතරව සාමූහික අතුරුදහන් වීම පිළිබඳව පොදු තත්ත්වය සොයා බලා ඊට අවශ්‍ය පිළියම් යොදන්න කටයුතු කරමින් සිටියා. ඒ කටයුතු දිගටම කරගෙන යන්න තිබුණා. ඒකට අවශ්‍ය බලය තව ඕන නම් ජනාධිපතිවරයාට එක පෑන් පහරකින් ඒ කොලේ අස්සම් කරලා ඒ බලය ලබා දෙන්න තිබුණා. සම්පත් මදි නම් අවශ්‍ය සම්පත් ලබා දෙන්න තිබුණා. එතකොට මේ විදිහේ තත්ත්වයක් තිබියදී මේ විශේෂ පනතක් ගේන්නේ මේ අවංකව මේ අතුරුදහන් වූවන් පිළිබඳව සොයා බලන්න නෙමෙයි.